දුවලා පුතාලට අදත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ මුදල් නෝට්ටු වල ඉන්න පක්ෂියෝ කවුද කියලා කියලා දෙන්න. ඉතින් හැම මුදල් නෝට්ටුවකම පක්ෂියෙක් ඉන්නවා. ඔයාලා දන්නවා ඇති හැම මුදල් නෝට්ටුවකම පක්ෂියෙක් ඉන්නවා. ඉතින් ඒ පක්ෂීන් මතක තියාගන්න චූටි සින්දුවක් තමයි අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ. ඒක පාඩම් කරගත්තොත් ඔයාලට හැම මුදල් නෝට්ටුවකම ඉන්න පක්ෂීන් ටික පාඩම් කරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු ඒ පක්ෂීන් කවුද කියලා. තාන තනා තඳේ නා තඳේ නානා තෙතන තනා තඳේ නා තඳේ නානා පඬුවන් බස්සන් 20ක් සිටියා අනුමැසි මාරන් 50ක් සිටියා රතු දෙමළිච්චන් 100ක් ගත්තා අළුගිර උන් 500ක් ගත්තා ගිරා මලිත්තා 18 දුන්නා කහ කොන්න යපන් 18 දුන්නා තාන තනා තඳේ නා තඳේ නානා තෙතන තනා තඳේ නා තඳේ නානා. ඉතින් ඔන්න මේ චූටි ගීතයෙන් මුදල් නෝට්ටු වල ඉන්න පක්ෂීන් කවුද කියලා ඔයාලට ඉගෙන ගන්න පුළුවන් වෙනවා. ඉතින් පුතේ ඔයාලා තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවෝ අතරත් ෂෙයා කරගන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. ආයෙ චූටි වීඩියෝ එකක් සමගින් අපි හම්බ වෙමු.